ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ Exness account එකක් අලුත්ම අප්ඩේට් වලට අනුව හදලා සම්පූර්ණයෙන්ම වෙරිෆයි කරගන්න විදිය. ඊටත් අමතරව Exness account එකට කොහොමද ඩිපොසිට් එකක් කරගන්න විදියත් අද මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඊටත් අමතරව අපි කොහොමද Exness එකේ ට්‍රේඩ් කරන්න කියලත් මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඊටත් අමතරව අවසාන වශයෙන් Exness එකෙන් කොහොමද ට්‍රේඩ් කරලා සල්ලි විත්ඩ්‍රෝ කරගන්න කියලත් ඔයාලට මේ වීඩියෝ එකෙන් සම්පූර්ණ පාඩමක් විදියට අද ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් සියල්ලම ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි උගන්වන්නේ. හරි, එහෙනම් අපි දැන් Exness account එකක් හදාගනිද්දි පළවෙනියටම අවශ්‍ය වන ඩොකියුමන්ට් මොනවද කියලා අපි කතා කරලා ඉමු. එතකොට ඔයාට මේ දේවල් ලෑස්ති කරලා තියාගන්න පුළුවන් වන නිසා. පළවෙනියටම ඔයාලට ඉංග්‍රීසි ඩොකියුමන්ට් එකක් අවශ්‍ය වෙනවා. ඉංග්‍රීසි ඩොකියුමන්ට් එකක් කියන්නේ ඔයාට පුළුවන් ඩ්‍රයිවිං ලයිසන් එකක් හරි, එහෙම නැත්නම් පාස්පෝට් එකක් හරි, එහෙම නැත්නම් අයිඩෙන්ටිටි එකක් වුණත් ප්‍රශ්නයක් නෑ. හැබැයි ඉංග්‍රීසියෙන් තියෙන්න අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේ තුනෙන් උදාහරණයක් විදිහට හිතන්නකෝ ඔයා ගාව ඩ්‍රයිවිං ලයිසන් එකක් ඔයා තියාගෙන ඉන්නවා කියලා. මේ ඩ්‍රයිවිං ලයිසන් එක ඉදිරිපත් කරනවා නම් මේ ඩ්‍රයිවිං ලයිසන් එකට අමතරව දෙවෙනියට අපිට ඉදිරිපත් කරන්න සිද්ධ වෙනවා බැංක් ස්ටේට්මන්ට් එකක් හරි, එහෙම නැත්නම් වතුර බිලක් හරි, එහෙම නැත්නම් විදුලි බිලක් හරි, මෙන්න මේ තුනෙන් එකක් ඔයාලට ඉදිරිපත් කරන්න සිද්ධ වෙනවා දෙවෙනි ඩොකියුමන්ට් එක විදියට. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් ඩ්‍රයිවිං ලයිසන් එක ඉදිරිපත් කරනවා නම් ඒ ඩ්‍රයිවිං ලයිසන් එක සහ එතකොට බැංක් ස්ටේට්මන්ට් එක ඉදිරිපත් කරනවා නම් බැංක් ස්ටේට්මන්ට් එකේ සියල්ලම එක සමාන වෙන්න ඕනේ නම සහ ඇඩ්‍රස්. ඒ දේවල් කලින්ම ඔයාලට පැහැදිලි කරේ. එතකොට ඔයාලට ඒ දේවල් ලෑස්ති කරලා ඇකවුන්ට් එක හදන තැන ඉඳන් ඒ දේවල් සම්පූර්ණයෙන්ම නිවැරදිව කරගන්න පුළුවන් අවස්ථාව ලබා දෙන්න අවශ්‍ය නිසා. හරි. දැන් එහෙනම් අපි බලමු කොහොමද ඇකවුන්ට් එක හදලා මේ දේවල් සම්පූර්ණයෙන්ම කරගන්නේ කියලා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි, පළවෙනියටම ඔයාලට පුළුවන් මෙන්න මේ Exness official site එකට එන්න. ඉතින් මේ සයිට් එකට එන්න ලින්ක් එක ඔයා මේ බලන වීඩියෝ එක පහළ පළවෙනි කමෙන්ට් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා. ඒ ලින්ක් එක හරහා ඔයාලට පුළුවන් මෙන්න මේ ඔෆිෂියල් සයිට් එකටම එන්න. ඉතින් මේ සයිට් එකට ආවට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට පළවෙනියටම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනින් මේ කහපාට රෙජිස්ටර් කියන අයිකන් එක එකපාරක් ඔයාට ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් මේ කම්පියුටරෙන් කරන විදිය මං කරලා පෙන්නුවාට ඔයාට මොබයිල් ෆෝන් එකක් තිබුණත් මොබයිල් ෆෝන් එකෙන් උනත් මේ විදියටම ඔයාට කරගන්න පුළුවන්. හරි. දැන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් නේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී අපිට පුළුවන් මෙන්න මේක එකපාරක් ක්ලික් කරලා අපි ජීවත් වෙන රට එතනින් තෝරලා දෙන්න. ඉතින් ඔයා ශ්‍රී ලංකාවේ ජීවත් වෙන කෙනෙක් නම් ඔයාට එතනින් ශ්‍රී ලංකාව තෝරලා දෙන්න පුළුවන්. ඊටත් පස්සේ මෙතන තියෙන ඊමේල් ඇඩ්‍රස් කියන තැනට ඔයා දැනට භාවිතා කරන නිවැරදි ඊමේල් ඇඩ්‍රස් එකක් භාවිතා කරගන්න. ඊටත් පස්සේ මෙතන පාස්වර්ඩ් කියන තැනට අකුරු ඉලක්කම් කලවම් කරලා හොඳ පාස්වර්ඩ් එකක් ඇතුළත් කරගන්න. ඊටත් පස්සේ මෙතෙන්ට ටික් එකක් දාලා මේ හරි ලකුණ මේ විදිහට තියෙනවද කියලා බලන්න. ඊටත් පස්සේ පහළ තියෙන කහ පාට රෙජිස්ටර් කියන එක එකපාරක් ක්ලික් කරගන්න. දැන් මෙතනදී රියල් ඇකවුන්ට් කියලා මෙන්න මෙතන කහ පාටින් පෙන්නුම් කරනවා. අපිට රියල් ඇකවුන්ට් එකක් නේ දැන් හදාගන්න ඕන. ඒක නිසා මෙන්න මෙතන එකපාරක් ක්ලික් කරලා ඉදිරියට යන්න පුළුවන්. දැන් මෙතනදී ඩිපොසිට් මෙතඩ් අපිට අන්ಅවේලබල් කියලා පෙන්නුම් කරන්නේ. මොකද අපි තාම ඇකවුන්ට් එක කම්ප්ලීට් කරලා නෑ. දැන් මෙතන දකුණු පැත්තේ කහ පාටින් පෙන්නුම් කරන කම්ප්ලීට් කියන තැන ක්ලික් කරලා ඉදිරියට යන්න පුළුවන් අපේ ඇකවුන්ට් එක වෙරිෆයි කරගන්න. පළවෙනියටම මෙතනදී ඊමේල් ඇඩ්‍රස් එක අපිට පුළුවන් මෙතනදී වෙරිෆයි කරගන්න. ඊටත් පස්සේ ෆෝන් නම්බර් එක, ඊටත් පස්සේ අවසාන වශයෙන් ප්‍රොෆයිල් ඉන්ෆර්මේෂන් ටික අපිට මෙතනදී වෙරිෆයි කරගන්න පුළුවන්. දැන් කහ පාටින් පෙන්නුම් කරන get started now කියන එක එකපාරක් ක්ලික් කරගන්න පුළුවන්. ඊටත් පස්සේ මේ විදියට අපේ ඊමේල් එක කන්ෆර්ම් කරගන්න තියෙනවා. ඉතින් මෙතනදී අපේ ඊමේල් ඇඩ්‍රස් එකට දැන් කෝඩ් එකක් එවනවා. ඒ කෝඩ් එක ඔයාලට පුළුවන් කොපි කරගෙන ඇවිල්ලා හරි මතක තියාගෙන හරි ඇවිල්ලා ඔයාලට පුළුවන් ඒක ඇතුළත් කරගන්න මෙන්න මේ විදියට. ඒක මම දැන් මගේ කෝඩ් එක මෙතනට ඇතුළත් කරගෙන ඔන්න ඒක කන්ෆර්ම් කරගන්නවා. එහෙම නැත්නම් වෙරිෆයි කරගන්නවා. ඊටත් පස්සේ කොළ පාටින් මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් ඊමේල් එක වෙරිෆයි වෙලා තියෙනවා. ඊටත් පස්සේ දැන් ෆෝන් නම්බර් එක. දැන් ෆෝන් නම්බර් එකත් මෙන්න මේ විදියට මෙතන එකපාරක් ක්ලික් කරලා ඉවරලා ඔන්න ෆෝන් නම්බර් එක ඇතුළත් කරලා ඒ ෆෝන් නම්බර් එකට ලැබෙන කෝඩ් එකත් අපිට පුළුවන් මෙන්න මේ විදියට ඇතුළත් කරගන්න. ඒ කෝඩ් එකත් ඇතුළත් කරගත්තට පස්සේ එතනත් මෙන්න මේ විදියට දැන් ඔන්න වෙරිෆයි වුණා කියලා කොළ පාටින් පෙන්නුම් කරනවා. හරි. දැන් අවසාන වශයෙන් complete now කියන මේ කහ පාට අයිකන් එක ක්ලික් කරලා ඔන්න පර්සනල් ඉන්ෆර්මේෂන් උත් අපිට මෙතනදී ෆිල් කරගන්න පුළුවන්. හරි. පළවෙනියටම ඔයාලට ෆස්ට් නේම් කියන තැනට නමේ මුල කොටස ඇතුළත් කරගන්න පුළුවන්. ඊටත් පස්සේ ලාස්ට් නේම් කියන තැනට නමේ අවසාන කොටස ඇතුළත් කරගන්න පුළුවන්. ඊටත් පස්සේ date of birth ඒ කියන්නේ ඔයාගේ උපන් දිනය මෙතන හරියට ඇතුළත් කරගන්න පුළුවන්. අවුරුද්ද, මාසේ, දවස ඒ දේවල් ටික ඇතුළත් කරලා මෙතන ඔයා ඉපදුන රට ඇතුළත් කරගන්න. ඊටත් පස්සේ මෙතන ඔයා ෆීමේල් ද මේල් ද අදර්ස් ද කියලා ඔයාට මෙතනින් තෝරලා දෙන්න පුළුවන්. ඊටත් පස්සේ මෙතන ඇඩ්‍රස් එක ඔයාගේ හරියටම. ලිපිනය මෙතන ඇතුළත් කරගන්න. ඊටත් පස්සේ පහළ තියෙන කන්ටිනියු කියන කහ පාට අයිකන් එක ක්ලික් කරගන්න තියෙන්නේ. ඊටත් පස්සේ මෙන්න මේ විදිහට ප්‍රශ්න 12ක් අහනවා. ඉතින් මේ ප්‍රශ්න 12ට ඔයා මොන පිළිතුර දුන්නත් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලට කැමති පිළිතුරක් මෙතනින් ලබා දෙන්න පුළුවන්. ඔයාලගේ පර්සනල් විස්තර අහන්නේ. ඉතින් එතනදී කියවලා බලලා ඔයාලට කැමති පිළිතුරක් මෙතනදී ලබා දෙන්න පුළුවන්. ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයා මොන පිළිතුර ලබා දුන්නත්. අවසාන වශයෙන් මේ විදිහට අවසාන ප්‍රශ්නයටත් මේ විදිහට ටික් තුනක් දාලා මෙතන සබ්මිට් දෙන්න පුළුවන්. ඔන්න දැන් අපේ ප්‍රොෆයිල් ඩීටේල්ස් කම්ප්ලීට්. දැන් මෙතන කහ පාට වෙරිෆයි කියන අයිකන් එක ක්ලික් කරලා ඉස්සරහට මේ විදිහට එන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් මෙයාලා නැවතත් පෙන්නුම් කරනවා නම නිවැරදිව ඇතුළත් කරලා තියෙනවද කියලා. මොකද අපේ ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එකේදී සහ අපේ ඩොකියුමන්ට් වෙරිෆිකේෂන් එකේදී මෙතනදී අපේ සියල්ලම එක සමාන වෙන්න ඕන. ඉතින් දැන් මෙතනදී නැවතත් අපිට නම ඕනනම් වෙනස් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන අප්ලෝඩ් ඩොකියුමන්ට් කියන කහ පාට අයිකන් එක ක්ලික් කරලා ඊටත් පස්සේ මෙන්න මෙතෙන්ට හරි ලකුණ මෙන්න මේ විදිහට ලබා දීලා ටික් එකක් දීලා සබ්මිට් ඩොකියුමන්ට් කියන එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. අපේ රට උඩින්ම පෙන්නුම් කරනවා. ඊටත් පස්සේ ඉංග්‍රීසියෙන් තියෙන ඩොකියුමන්ට් එකක් ඔයාට ඉදිරිපත් කරන්න පුළුවන්. ඔයාට පාස්පෝට් එක වෙන්න පුළුවන්, ඩ්‍රයිවිං ලයිසන් එක වෙන්න පුළුවන්, ID card එක වෙන්න පුළුවන්. මේ දේවල් ඉංග්‍රීසියෙන් තියෙනවා නම් ඔයාලට ඉදිරිපත් කරන්න පුළුවන්. හරි. දැන් ඒ විදිහට ඔයා ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන ඩොකියුමන්ට් එක ඉස්සරහට මේ විදිහට ටික් එකක් දාලා ඔයාලට ඉදිරියට යන්න පුළුවන්. ඊටත් පස්සේ දැන් ඔයා හිතන්නකෝ ඔයා මෙන්න මේ විදිහට ඔයාගේ ඩොකියුමන්ට් එක ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ ඩොකියුමන්ට් එක මෙන්න මේ විදිහට පැහැදිලිව තියෙන්න ඕන. මේ මුළු හතර හොඳින් පේන විදිහට හරියටම දැන් හිතන්න අයිඩෙන්ටි කාඩ් එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඩ්‍රයිවිං ලයිසන් එක වෙන්න පුළුවන්. ඒක හරියටම මේ විදිහට පේන්න තියෙන්න ඕන. මෙන්න මේ එහා පැත්තෙන් පෙන්නුම් කරනවා වගේ අපැහැදිලිව අප්ලෝඩ් කරන්න එපා කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. එහෙම වුණොත් ඒක ඇප්‍රූව් කරන්නේ නෑ. ඒක නිසා හරියට මේ පළවෙනි ඡායාරූපේ තියෙන විදිහට ෆොටෝ එක කැප්චර් කරගන්න වග බලා ගන්න. ඉතින් මෙන්න මෙතන පහළින් පෙන්නුම් කරනවා ෆොටෝ එක ඉදිරිපස සහ පිටුපස මේ විදිහට අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ මෙතන සබ්මිට් ඩොකියුමන්ට් කියන කහ පාට අයිකන් එකට ක්ලික් කරලා ඔයාට ඔයාලගේ ඩොකියුමන්ට් එක ඉදිරිපත් කරන්න පුළුවන්. ඊට පස්සේ පැය කිහිපයක් ඇතුළතදී ඔයාගේ ඩොකියුමන්ට් එක රිවිව් කරලා ඔයාගේ වෙරිෆිකේෂන් එක ඔයාට ලබා ගන්න පුළුවන් අවස්ථාව ලැබෙනවා. හරි. දැන් මේ වෙරිෆිකේෂන් එක සිද්ධ වුණ නිසා දැන් ඔයාට ඊළඟ වෙරිෆිකේෂන් එකට යන්න පුළුවන්. මෙතන කහ පාට පෙන්නුම් කරන කම්ප්ලීට් නව් කියන එක එකපාරක් ක්ලික් කරලා ඉස්සරහට යන්න පුළුවන්. ඔන්න දැන් අවසාන වෙරිෆිකේෂන් එක. ඒ තමයි ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එක. මෙතනදී ඔයාලට වතුර බිලක්, විදුලි බිලක් ඔයාගේ නමින් එන මෙන්න මේ පෙන්නුම් කරන ඕනම බිලක් මෙතනදී ඔයාලට ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මම රෙකමන්ඩ් කරන්නේ ඔයාට පුළුවන් බැංක් ස්ටේට්මන්ට් එකක් ඔයාලට මෙතනට ඉදිරිපත් කරන්න. ඔයාට බැංකුවට ගිහිල්ලත් ඒක ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ඔන්ලයින් බැංකින් සපෝට් කරනවා නම් ඔයාලට මාස් පතා ලැබෙන බැංක් ස්ටේට්මන්ට් එකක් මෙතනදී ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න අඩුම මාසයක්වත් ඇතුළතදී ලැබුණු බැංක් ස්ටේට්මන්ට් එකක් මෙතනට ඇතුළත් කරන්න වග බලා ගන්න. මොකද මාස 3කට 4කට වගේ පරණ ඒවා මෙයාලා බාරගන්නේ නෑ. ඒක නිසා පුළුවන් තරම් මාසයක් වගේ ඇතුළතදී ඔයා ලබාගත්ත බැංක් ස්ටේට්මන්ට් එකක් අප්ලෝඩ් කරනවා නම් වඩාත්ම හොඳයි කියලා තමයි මම රෙකමන්ඩ් කරන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ බැංකුවට ගිහිල්ලා හරි ඒ බැංක් ස්ටේට්මන්ට් එකක් ලබා ගන්න. හරි, ඒ විදිහට ඒකත් ඔයාලට පුළුවන් මේකට අප්ලෝඩ් කරලා ඉවරලා මේ වෙරිෆිකේෂන් එක සාර්ථකව සිදු කරගන්න. ඉතින් දැන් මේ විදිහට ඔයාලා වෙරිෆිකේෂන් දෙකම සාර්ථකවම සම්පූර්ණයෙන්ම කරගෙන ඉවර වුණාට පස්සේ ඔයාලගේ ප්‍රොෆයිල් එකේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම දැන් ප්‍රොෆයිල් එකට ගිහිල්ලා පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටේටස් එක මෙන්න මේ විදිහට ෆුල් වෙරිෆයිඩ් වෙලා තියෙනවා. කොළ පාටින් පෙන්නුම් කරනවා. ඒ වගේම ඩිපොසිට් ලිමිට් එකත් ඔයාලට බලා ගන්න පුළුවන් අන්ලිමිටඩ් මෙතන කොළ පාටින් පෙන්නුම් කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඇකවුන්ට් එක හරියටම හදලා ෆුල් වෙරිෆයිඩ් කරන්නේ. දැන් අපි බලමු එහෙනම් කොහොමද Exness account එකට සාර්ථකව ඩිපොසිට් එකක් කරගන්නේ කියලා. මම පළවෙනියටම මෙතන ට්‍රේඩින් කියන අයිකන් එක එකපාරක් ක්ලික් කරලා එතන තියෙන ඩිපොසිට් කියන අයිකන් එක එකපාර මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙතන create a new account කියන කහ පාට අයිකන් එක ක්ලික් කරලා අපිට ඔන්න අලුතෙන් account එකක් හදාගන්න පුළුවන්. අපි දැන් මේකේ අලුතෙන් වැඩ පටන් ගන්න නිසා දැන් මෙතන ස්ටෑන්ඩඩ් කියන එකට මං ටික් එක දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට දාලා ඉවරලා පහළට ඇවිල්ලා ඔයාලට පාස්වර්ඩ් එකක් මෙතනට ඇතුළත් කරගන්න පුළුවන්. ඉතින් මං දැන් මෙතනදී පාස්වර්ඩ් එකත් ඇතුළත් කරගෙන මෙතන කහ පාටින් පෙන්නුම් කරන අයිකන් එක ක්ලික් කරගන්නවා. හරි, දැන් ඔන්න ඇකවුන්ට් එක හැදිලා ඉවරයි. දැන් මෙතන තියෙනවා ඩිපොසිට් කියලා. ඔයාලට පුළුවන් ඒක එකපාරක් ක්ලික් කරගන්න. මොකද අපි සාර්ථකව දැන් ඩිපොසිට් එක කරගන්න තමයි සූදානම් වෙන්නේ. දැන් ඔන්න ඩිපොසිට් කියන එක ක්ලික් කරගත්තට පස්සේ ඔන්න ඔයාලට මෙතන අර unavailable කියලා තිබුණ ඒවා ඔන්න දැන් ඔයාලට available වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට පුළුවන් Binance Pay එක හරහා ඩිපොසිට් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Bitcoin වලින්, ඊටත් අමතරව Neteller, Skrill, එහෙම නැත්නම් ශ්‍රී ලංකා බැංක් ට්‍රාන්ස්ෆර් මෙතනින් ඔයාලට කෙලින්ම ඔන්න තෝරගන්න පුළුවන්. මං ඒක ඔයාලට එකපාරක් කරලා පෙන්නන්නම්. ඔයාලට බැංක් ට්‍රාන්ස්ෆර් එකක් හරහා ඔයාලා මේකට ඩිපොසිට් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඒකට අවශ්‍ය වෙන නිසා ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට බැංක් ට්‍රාන්ස්ෆර් එකක් ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට ඩිපොසිට් කරන්න අවශ්‍ය මුදල පළවෙනියටම මෙතනදී. ඇතුළත් කරගන්න පුළුවන්. ඉතින් ලංකා රුපියල් වලින්ම ඔයාලට මෙතන ඇතුළත් කරගන්න පුළුවන්. මේ ලිමිට් එකත් පෙන්නුම් කරනවා. ඉතින් ඊටත් අමතරව දැන් මම මෙතනදී රුපියල් වලින් මෙතන මුදල ඇතුළත් කරගත්ත කියලා හිතන්නකෝ. මම මෙතන සාමාන්‍යයෙන් 12,000ක් ඇතුළත් කරගන්නම්කෝ. 12,000ක් ඇතුළත් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ USD වලින් පෙන්නුම් කරනවා 34යි කියලා මේ. ඉතින් දැන් මෙතන කහ පාටින් පෙන්නුම් කරන කන්ටිනියු කියන අයිකන් එක ක්ලික් කරලා මං ඉදිරියටත් ගිහිල්ලා පෙන්නන්නම් ශ්‍රී ලංකා බැංක් ට්‍රාන්ස්ෆර් එකක් කොහොමද හරියටම කරගන්නේ කියලා ඔයාලට උගන්වන්න අවශ්‍ය නිසා. දැන් නැවතත් මෙතන විස්තර පෙන්නුම් කරනවා. ඒ ටික නිවැරදිද කියලා බලලා පහළින් පෙන්නුම් කරන කහ පාට කන්ෆර්ම් අයිකන් එක ක්ලික් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මතක තියාගන්න අපි ඩිපොසිට් කරන මෙතඩ් එකටම තමයි අපිට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙන්නේ. ඉතින් ඒක නිසා ඒ දේවල් හොඳින් අවබෝධ කරගන්න. ඔන්න අපිට බැංක් ඩීටේල්ස් ටික මෙතන දැන් පෙන්නුම් කරනවා. මේක වන් ටයිම් බැංක් ඩීටේල්ස් එකක් පෙන්නුම් කරන්නේ. ඒක නිසා මේ බැංකුවම නෙවෙයි හැම වෙලාවම ඔයාට ඩිපොසිට් කරන අවස්ථාව තුලදී ලැබෙන්නේ. ඒක නිසා හොඳට බලන්න මෙන්න මේ විස්තර ටික ඔයාට බලා ගන්න පුළුවන්. මේ ඇකවුන්ට් නම්බරේ නම මේ දේවල් මේ මෙතනින්ම කොපි කරගන්න පුළුවන්. ඒ විදිහට ඒ දේවල් කොපි කරගෙන ඒ අදාළ කෙනාට මේ මුදල් ටික ඔයාලා යැව්වට පස්සේ ඔයාගේ එක්ස්නස් ගිණුමට ඒ අදාළ ඩොලර් ප්‍රමාණය ලැබෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාට පුළුවන් ඔයාගේ එක්ස්නස් වොලට් එකට ඩිපොසිට් එක කරගන්න. ඉතින් කලින් කිව්ව විදිහටම ඔයා ශ්‍රී ලංකා බැංක් ට්‍රාන්ස්ෆර් එකක් කරොත් ඔයාලට ශ්‍රී ලංකා බැංකුවටම තමයි මුදල් ලබා ගන්න වෙන්නේ. ඊට අමතරව ඔයාලා Binance එකෙන් ඩිපොසිට් එකක් කරනවා නම් ඔයාලට Binance එකටම තමයි විත්ඩ්‍රෝ එකත් ලබා ගන්න අවස්ථාව තියෙන්නේ. ඒ වගේම ඔයාලා අනිත් ස්ක්‍රිල් වෙන්න පුළුවන්, නෙට්ලා වෙන්න පුළුවන් ඔය විදිහට ඒ ඔයා භාවිතා කරන වොලට් එකටම තමයි ඔයාගේ මුදල් ඔයාලට විත්ඩ්‍රෝ කරන අවස්ථාව තුළදී ඒ සල්ලි ලබා ගන්න පුළුවන් අවස්ථාවක් ලැබෙන්නේ. ඉතින් ඔයා ශ්‍රී ලංකා බැංක් ට්‍රාන්ස්ෆර් එකක් කරනවා නම් ඔයාට මෙතන ඔයා සල්ලි දැම්මට පස්සේ මෙන්න මෙතෙන්ට ඔයාලගේ රිසිප්ට් එකේ ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් මෙන්න මෙතෙන්ට අප්ලෝඩ් කරන්න පුළුවන්. මොකද ඔයා සල්ලි දැම්මා කියලා ඔයාලට එතනින් එයාලට ඒක යවන්න පුළුවන් ඒ රිසිප්ට් එක හරහා. හරි, දැන් ඔන්න ඔය විදිහට ඔයාලට ඒ දේවල් ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් මම මෙතනදී ඩිපොසිට් එක කරන්නේ USDT BEP20 හරහා. මම ඔයාලට ඒක පෙන්නන්නම්. මේ තියෙන්නේ මෙතන මේ Binance එකේ තියෙන BEP20 හරහා මට මෙතනදී ඩිපොසිට් එක කරගන්න පුළුවන්. මං ඒක නිසා ඒක එකපාරක් මේ විදිහට ක්ලික් කරගත්තා. දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට wallet address එක පෙන්නුම් කරනවා. මේ QR code එක ස්කෑන් කළත් මට මෙතනදී සාර්ථකව ඩිපොසිට් එක කරගන්න පුළුවන්. දැන් මං මගේ Binance app එක හරහා මං මෙතනදී ඔන්න සාර්ථකව මේ QR code එක ස්කෑන් කරලා මං මේකට සෙන්ඩ් කරනවා. ඩොලර් 20ක් මං සෙන්ඩ් කරන්නම්කෝ. 20න් ශත එකක් වගේ කැපෙනවා. හරි කමක් නෑ. මං මෙන්න මේ විදිහට ඔන්න සෙන්ඩ් කරගත්තා. ඒ වෙලෙම එනවා අපේ වොලට් එකට. ඔයාලට බලා ගන්න පුළුවන් මේ 19.99 ඒ විදිහටම ඔන්න ඇවිල්ලා තියෙනවා. දැන් අපි බලමු ට්‍රේඩ් එකක් කරන්නේ කොහොමද කියලා. දැන් ට්‍රේඩ් එකක් කරද්දි මෙන්න මෙතන ඔයාලට මගේ බැලන්ස් එක දැන් බලා ගන්න පුළුවන්. ඊටත් අමතරව කහ පාටින් මෙතන පෙන්නුම් කරන ඔන්න දැන් ට්‍රේඩ් කියලා අයිකන් එක. මේ ඒක දැන් මං ක්ලික් කරලා ඒකේ තියෙනවා Exness terminal කියලා. මේ තියෙන්නේ. මෙන්න මේකත් මං දැන් ඔන්න එකපාරක් ක්ලික් කරගන්නවා. ඔන්න දැන් අපි Exness terminal එකට ඇවිල්ලා තියෙන්නේ. දැන් මෙතනදී Exness terminal එක ඇතුළේදී ඔන්න බැලන්ස් එක ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් මේ 19.99 ඒ විදිහටම ඔන්න පෙන්නුම් කරනවා. මං මෙතනදී buy trade එකක් ඔයාලට කරලා පෙන්නන්නම්. මෙතන නිල් පාටින් පෙන්නුම් කරන buy කියන එක එකපාරක් ක්ලික් කරලා මෙතන 0.01 කියන එක ඒ විදිහටම තියලා මෙතනින් confirm කියන නිල් පාට icon එක ක්ලික් කරගත්තා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ බැලන්ස් එක දැන් මේ අඩු වෙලා තියෙන්නේ. උඩම පෙන්නුම් කරන ඔන්න ඔය අඩු වැඩි වෙනවා. මම මේක ගොඩක් වෙලා තියන්නේ නෑ ඔයාලට පෙන්වන්න අවශ්‍ය නිසා. මේක දැම්ම ඔයාලට ක්ලෝස් කරලා පෙන්නන්නම්. හරි. දැන් ඩොලර්ස් 20 මේ කම්ප්ලීට් වෙලා තියෙන්නේ. පොඩි ශත ප්‍රමාණයක් ඔන්න ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මේක ක්ලෝස් කරලා මම මෙතන මේක මෙතනින් මෙන්න මේ විදිහට ඔන්න කම්ප්ලීට් කරගත්තා. දැන් ඩොලර්ස් 20.06ක ප්‍රමාණයක් තියෙනවා. දැන් අපි මේක විත්ඩ්‍රෝ කරගන්න විදිහට ඔයාලට මම උගන්වන්නම්. අපි කොහොමද මේක විත්ඩ්‍රෝ කරගන්නේ කියලා දැන් අපි බලමු. ඔයාලට පුළුවන් මෙතන බැලන්ස් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊටත් පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් විත්ඩ්‍රෝ කියලා. ඉතින් මෙන්න මේ අයිකන් එකත් එකපාරක් ක්ලික් කරගන්නවා. ඉතින් මං ඔයාලට කලින් කිව්ව විදිය මතක ඇති. අපි ඩිපොසිට් කරපු මෙතඩ් එකටම තමයි අපිට විත්ඩ්‍රෝ කරන අවස්ථාවක් තියෙන්නේ. ඉතින් මං ඩිපොසිට් කරේ BEP20 කියන වොලට් එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මං ඒ විදිහටම ඔන්න විත්ඩ්‍රෝ එක කරගන්න සූදානම් වෙන්නේ මගේ ඒ වොලට් ඇඩ්‍රස් එකට. හරි, මං ඒ විදිහට ඔන්න දැන් වොලට් ඇඩ්‍රස් එක ඇතුළත් කරලා USDT 20ක් එහෙම නැත්නම් ඩොලර්ස් 20ක් තමයි මං ඔන්න විත්ඩ්‍රෝ කරන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න ට්‍රාන්සැක්ෂන් එක ඔන්න දැන් මේ වෙලාවේ මෙන්න මේ විදිහට ප්‍රොසෙසින් මට්ටමේ තියෙන්නේ. ඉතින් මේක ටික වෙලාවක් ගියාට පස්සේ සාර්ථකව සෙන්ට් වෙලා තියෙනවා. ඉතින් මම දැන් ඔයාලට මගේ ඊමේල් එකත් පෙන්නන්නම්. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් Exness එකෙන් මගේ විත්ඩ්‍රෝ එක සාර්ථකව ඔන්න ලබා දීලා තියෙනවා මගේ Binance account එකට..